Today, to record the Lankapuvath entertainment video, we decided to invite someone very interesting from the music field. She enters the field as a teenager, as I remember, and she becomes very popular with a hit number, Candy Lamissi. Welcome to the show, Mariazelle Goonetilleke. Thank you, Shanika, for having me on the show, and it's nice to meet up with everybody out there on cyberspace. So, yes, definitely. Mariazelle, now you became very famous with Candy Lamissi. Yeah, that's right. And if we go back to your past and now, yeah. Can you just brief us on how you entered and your path up to now? Okay, I actually entered the music industry as a child prodigy, and my very first band was a pre-teenage band. We were all children, the oldest being 14 and the youngest being 9. I was in between, and we still have a lot of links with one another. So from there I used to do a lot of Western music, and from there I graduated onto other bands and so on, and then in 77 I recorded Candy Lamissi and released it, and well, the rest is history. That's how people got to know me as a solo singer, and the rest became history. Mariazelle, අපි දැනගන්න කැමති මේ ඔබගේ ආගමනය තමයි ඔබ යම් කිසි කෙටි විදිහකට පැහැදිලි කරේ. ජීවිතේට වැදගත් වුණු ඔබට ශක්තිමත් වුණු ඔබේ ජීවිතයේ ගොඩනගා ගන්නට අද ඉන්න තත්වයේ දක්වා ගොඩනගා ගන්න ශක්තිමත් වුණු චරිත තිබෙනවද? චරිත තුනක් අපිට කෙටියෙන් හඳුනන්න පුළුවන්. පැහැදිලිව මට කියන්න පුළුවන් මගේ මවත් පියත් ඒ වගේම මගේ පුංචි නංගි එතකොට යා පුංචි මම ඇත්තටම කියන්නේ අම්මයි තාත්තයි තමයි ගොඩක්ම මගේ සංගීත ජීවිතයට ගොඩක් උදව් කෙරුවේ. ඒ හැම දෙයක්ම ඒ කියන්නේ සංගීත භාණ්ඩයක් මට අවශ්‍ය වුණා නම් ඒක ලැබලා දුන්නේ මගේ තාත්තා. ඒ වගේම මාත් එක්ක කොහෙද ගමනක් යන්න වුණොත් මම ප්‍රසංගයකට හරි මොනකට හරි යන්න වුණොත් අම්මා තමයි මම එක්ක කරගෙන ගියේ. නමුත් ඒ දෙන්නගේ සහයෝගයට වඩා මම දකිනවා දැන් ආපස්සට ඇරිලා බලනකොට මගේ නංගිගේ අර පුංචි ඇස්වල තිබිච්ච නිකන් මොනවද ඒකට කියන්නේ නිකන් මගේ දිහා එයා බැලුවේ කියන්නේ මම එයාගේ පුංචි ඇස් දෙකට මාව පේන්නේ නැත්තේ කියලා මට හිතෙනවා ලොකු විශාල තරුවක් හැටියට. කියන්නේ අක්කා කෙනෙක් හැටියට නෙමෙයි එයා මගේ දිහා බැලුවේ. මං හිතන විදියට මං දකින විදියට දැන් මොකද මම හිතන්නේ අම්මටත් තාත්තටත් වැඩිය මං ගැන ලොකුම ආඩම්බරයක් තිබිලා තියෙන මගේ නංගිට. Shanika? Oh, now you spoke about that you sing in Sinhala and in English. Yeah. And you were very famous with the 6/8 beat. Yes. Can you sing a small part of the song that you sang in a different scale, not in the 6/8? Not in the 6/8 rhythm. Okay, this song that I would like to sing at this point is it's a song that I sang 21 years ago for somebody who is now 21 years and who rather would be turning 21 on the 26th of July, and the song was a tribute to my son. So it has become rather a hit song for many. It's become a special song for many mothers and fathers, I would say. So I'd just like to sing a little snippet of it at this point. Sihina nilummal pokunu pura mage putuge kiri sihine suwanda kala mage lovama e sihinen පහන් වෙලා කිරි සුවඳ තේමුවන්ගේ පවන් සලා. මේ ගීතය හරිම විශේෂී, හරිම සංවේදී, අපි හැම දිනකටම බොහොම දැනෙන ගීතයක්. ඒ වගේම තමයි Mariazelle කියන්නේ පරිශනාත්මක විධික්‍රම ඔස්සේ විවිධ ගීත ගායනා කළ ශිල්පිනියක් වශයෙන් හඳුන්වන්න පුළුවන්. මේ අනුව බලනකොට මේ ඇතැම් විට මට හිතෙනවා මේ පරිශනවල ප්‍රතිඵලයක් ඔස්සේ දෝ මේ ගීතය නිර්මාණය වෙන්නේ කියලා. කොහොම වෙතත්
70 දශකයේ අපේ රටේ සංගීත කලාව සංගීත ශාස්ත්‍රය සහ වර්තමානයේදී පවතින තත්ත්වයේ පිළිබඳව මරියසෙල් ගුණතිලක කියන චරිතය දකින්නේ කොහොමද? 70 දශකයේ නැත්නම් ඊටත් එහයින් නිර්මාණ වෙච්ච ගීතවල මම දකිනවා පිරිසුදුකමක්. ඒ හැම තනුවක්ම පිරිසුදුයි. ඒ හැම ගායකයා හෝ ගායිකාවකගේ හඬ පිරිසුදුයි. මම හිතන්නේ විශේෂයෙන්ම ඒ වකවානුවේ හිටපු නිර්මාණකරුවන්ගේ මනස පවා මම හිතන්නේ විකල් වෙච්ච නැති මනසක් නිසා ඔවුන්ගේ නිර්මාණ සාර්ථක වෙන්න හේතුවක් වුණා ඒවා. ඒවා විතරක් නෙමෙයි තාක්ෂණය දියුණු නෑ. ඒක නිසා තියෙන තාක්ෂණය බොහොම සරල තාක්ෂණයක් භාවිතා කරලා ඊට වැඩිය ලොකු දෙයක් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්කම තිබුණා. කල්පවතන ගොඩක් ගුණාත්මක රචනාවල ගුණාත්මක පණිවිඩ තිබුණා. ඒ වගේම තාක්ෂණයෙන් විකෘති වෙච්ච නිර්මාණ නෙමෙයි අපිට ඉදිරිපත් කරන්න පුළුවන්කම තිබුණා. ඉතින් ඒක නිසා දැන් ඇත්තටම කනගාටුයි. මොකද මම දකිනවා තාක්ෂණයේ ලෝකෙ දියුණු වෙන්න ඕනේ. අපි ඉස්සරහට යන්න ඕනේ. අපි වෙනස් වෙන්න ඕනේ. තාක්ෂණයේ තියෙන්නේ නිර්මාණයක් කරන්න නෙමෙයි. තාක්ෂණයේ තියෙන්නේ නිර්මාණය හැඩගස්සන්න. නමුත් ගොඩක් වෙලාවට මම දකින දෙයක් තමයි තාක්ෂණය තුල තාක්ෂණය අරගෙන ඒකෙන් නිර්මාණයක් ඉදිරිපත් කරන්න උත්සාහ කරනවා. ගොඩක් වෙලාවට අද කිසි කෙනෙකුට මම චෝදනාවක් කරනවා නෙමෙයි. නමුත් තොප්පිය හරිනම් දාගත්තට කරන්න දෙයක් නැහැ. ගොඩක් වෙලාවට මම දකිනවා බොහොම pitch perfect. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ගීතයක් ගායනා කරනවා නම් ගායකෙක් හෝ ගායිකාවක් ගේ ස්වර හරි තැනට හරි නියම විදිහට තියෙන්න ඕනේ. ඒතකොට මම දකිනවා මේ පටිගත කිරීම වල මේක හරියටම තියෙනවා. නමුත් වේදිකාවට ගියාම මොවුන්ට හරියට පිච් එකට ගායනා කරන්න බෑ. ඒතකොට ගොඩක් වෙලාවට මම දකිනවා මම වගකීමෙන් මම කියන්නේ ගොඩක් වෙලාවට CD තැටියක් ගෙනහිල්ලා මේ CD තැටිය දාලා මයික් එක ඔෆ් කරලා ජනතාව රසිකයන්ව ජනතාව කියන්නේ ඔවුන්ට ප්‍රෝඩාවක් කරලා ඔවුන් එදාට අය කරන මුදල මොකක් හෝ වේවා ඒක අරගෙන ගෙදර යනවා. එතනදී මම ගායකෙක් හෝ ගායිකාවක් කියලා මට අඳුරන්න බෑ. මට පිළිගන්න බෑ. මොකද අපි ඉගෙන ගත්තේ ගොඩක් වෙනස් දෙයක්. හරි දේ කරන්න අපේ හඬ ඉදිරිපත් කරන්න හැම වෙලාවකම අසනීපෙන් හිටියත් හෝ අපේ හඬ ඉදිරිපත් කරන්න අපි ඉගෙනගෙන තියෙනවා. ඉතින් මේ අවාසනාවන්ත තත්ත්වෙ මම දැන් දකිනවා ශාස්ත්‍රයේ. ඒ වගේම රැල්ලක් කියන්නේ මොකක් හෝ රැල්ලක් තිබුණාද හිප් හොප් කාගේ හරි ජනප්‍රිය වෙච්ච ගීතයක් තියෙනවද හිප් හොප් ගීතයක් හෝ රැප් ගීතයක් හැමෝම ඒ රැල්ලේ යන්නේ. හැමෝම යන්නේ එතනදී. ඒ කියන්නේ වෙනසක් කරන්න උත්සාහයක් නැහැ. ඉතින් 70 දශකයේ ගීත ගත්තොත් නිර්මාණ ගත්තොත් එකින් එකට වෙනස් ගීත තියෙනවා. 6/8 රිද්මේ ගීතේ තියෙනවා, 4/4 රිද්මේ ගීතේ තියෙනවා. ඒ වගේම සරල ගීයක් හා සමාන ගීත තියෙනවා. බොහොම ලයාන්විත අපිට අසන්නට පුළුවන් අපේ ඇස් දෙකෙන් කඳුළු වැක්කිරෙන විදිය ගීත නිර්මාණ වෙලා තියෙනවා. හදවතින්ම ආපු ඒවා. ඉතින් ඒක නිසා ලොකු වෙනස්කම් මම දකිනවා එදා ඉඳලා අද වෙනකම්. 70 දශකයේ ඇත්තෙන්ම මරිස මට හිතෙන්නේ අර්ථ රසය සහ ශබ්ද රසය මේ දෙකම තිබුණා. දෙකම තිබුණා. නමුත් වර්තමානයේදී ඇතැම් විට අර්ථ රසය බිහි වෙන නිර්මාණ තියෙනවා ශබ්ද රසය නැහැ. මගෙන් මම මේ කිව්වට කමක් නැහැ. මගෙන් මම ළඟදී පාසල් තරඟයක් විනිශ්චය කරන්න ගිය වෙලාවක තරඟ ඉවර වෙලා ඊට පහුවදා ඒ තරඟයකට ඉදිරිපත් වෙච්ච ළමයෙක්ගේ මවක් හම්බ වෙලා ඇය බොහොම වර්ණනා කෙරුවා 70 දශකයේ ගීත නිර්මාණ ඒ හිටපු කලාකරුවන් ගායක ගායිකාවන් හැම එකක්ම වර්ණනා කරලා මගෙන් ප්‍රශ්නයක් ඇහුවා මේ දැන් කාලේ ගීතවල මේ
වචන කවුරුත් විවේචනය කරන්නේ නැද්ද? මේවා සෙන්සර් බෝඩ් එකකට යන්නේ නැද්ද? මොකද්ද මේ කියන වචන යම් ගීතයක් ඒ ගීතයක පද ටිකක් කියලා මට දැන් කිව්වා මේ ගීතේ යම් ගායිකාවක්ගේ නමක් කියලා මේ ගීතේ කියවලා තියෙන ආලපන්තියක් දාන හැටි කියලා දෙන්නම් කියලා. මේක පොඩි ළමයින්ට අහන්න පුළුවන්ද කියලා මගෙන් අහනවා. ඉතින් දැන් මං කල්පනා කරුවා මට උත්තරයක් දෙන්න බෑ. මොකද මේ ගායිකාවගේ මව මගේ හොඳ යාළුවෙක්. ඒක මං මොනවාද මම කියන්නේ. ඉතින් මට hina ගියා ඇත්තටම මට hina ගියා මොකද මට කියන්න දෙයක් තිබුණේ නැහැ. පස්සේ එයාම ඉඳන් කිව්වා මේවා අහන්න දෙන්න පුළුවන්ද අපේ ළමයින්ට කියලා. ඉතින් ඇත්තටම දෙන වගකීමක් තියෙනවා දෙමව්පියන්ගේ. දෙමව්පියෝ හොඳට අහලා බලලා තෝරලා දරුවෙකුට අහන්න පුළුවන් ගීතයක් නම් ඒ දරුවට අහන්න දෙන්න. බටහිර ගීතයක් වේවා හෝ අපේ ගීතයක් වුණත් කමක් නැහැ. ශනික මට විනාඩියක් දෙන්න මේ කාරණේම තවත් ප්‍රශ්නයක් පැනනකොට හොඳ කාරණයකට ප්‍රවිෂ්ඨ වුණා. දැන් ප්‍රමිතියක් අවශ්‍යයි කියන කාරණේ තමයි මම හිතන්නේ උතනදී අවධාරණය වෙන්නේ. මේ වචනවල හෝ අර්ථවල අපේ රටට ප්‍රමිතියක් අවශ්‍යයි කියන්නේ. මේක තාම කතා වෙලා නැහැ නේද මරියස අපේ රටේ. සිනමාවේ තිබෙනවා යම් කිසි ප්‍රමිතියක් සහ රැඟුම් පාලක මණ්ඩලයක් තියෙනවා. ඒවා අධීක්ෂණය වෙනවා. අපේ රටේ ගීත කලාවට ඇයි මෙහෙම දෙයක් වෙලා තියෙන්නේ? හොඳ ප්‍රශ්නයක් ශානක. මම හිතන විදිහට මේ මගේ මතයක් විතරයි. ප්‍රමිතියක් තියෙනවා. සෙන්සර් බෝඩ් එකක් තියෙනවා. මොකද SLBC එකෙන් අපි ගීතයක් ඉදිරිපත් කරුවාම ඇත්තෙන්ම හොයලා බලනවා. මේ ගීතයේ නිර්මාණය හොඳයිද? මේකේ තනුව හොඳයිද? පදමාලාව හොඳයිද? මේක ඔවුන්ට ප්‍රචාර කරන්න පුළුවන්ද? හොඳට ගායනා වෙලා තියෙනවද? මේ හැම දෙයක්ම ඒගොල්ලෝ හොයනවා. නමුත් සමහර පෞද්ගලික ගුවන් විදුලියකින් හෝ ටීවී channel එකකින් හෝ සමහර වෙලාවට ඇඳුරුම්කමට ගීතයක් ප්‍රචාර කරනවා. එතකොට දැන් අර ප්‍රමිතියක් නැහැ. Right, Mariazelle, since you spoke about the present music field, yeah. we have a more tendency these days towards these reality shows, these superstars shows and all that. These stars who sing the songs of many veteran singers, they just come and then go, like, you know, they just fade away. Okay. Why do you think these happen? First, let me go back to an era when we had competitions, when we had talent searches, talent competitions, where genuine talent was recognized and it was brought to the front, and at a final judgment a decision made by judges, qualified judges, not on an SMS count. Now this is where I find reality TV or reality talent competitions are wanting. Right, in that area where you have the judges, you have reputed judges who are big names in the industry, who sit in front of you and who are able to say, okay, this is wrong here, this is wrong there. Most of the time they don't say this is wrong and that is wrong, because they are expected to say you were great, you were fantastic, you were the best. That is not what you should be doing. There are times when I have found that a comment is made like that, but the performer, the singer, has been awful. She has been completely off key, or it has not done justice to the song. So my thing is, you go back to an era where have talent competitions that can be shown on TV, but drop out this SMS thing, because the genuine talent is never brought out. Right. The other thing is, now I became a singer through a talent competition. I was spotted because of the talent competition. I was spotted by a pre-teenage band, and because of that band I went from platform to platform, one rung of the ladder to the other one, and then it was no turning back. That I think is how it should be. You need to go the hard way. You come out on TV, you are declared a winner in front of the nation. Okay, where do you go from there? Where do you go from there? You've already made it on somebody else's hard work, right? If you look at American Idol or X Factor or something, yes, they do sing other people's creations during the competition, but it is limited to maybe 1 minute or 1.5 minutes. In that 1 minute or 1.5 minutes, the competitor, is expected to bring out his her creativity.
your rendition, your version. When you sing a complete song, it becomes another version. But within 1.5 minutes or 1 minute, when you have done what you can do, the best of what you can do to a song, maybe it's a chorus and maybe it's just a verse. From there, when you do sing at the finals, obviously it's just 1 or 2 people who have come to the finals. When you come to the finals, you are given the opportunity of singing your own composition. So your launching pad from that point onwards is your compositions. If you take some of the great winners of American Idol, like Carrie Underwood, most of them, like Carrie Underwood, I remember because she's somebody who's really made a name for herself. So I mean, people like that. So here in Sri Lanka, what happens is the original singer is at home, and the carbon copy, or the copy, I wouldn't say carbon copy, the copy is out there minting money. That I think is a no, and it has to change at some point. And I think TV, radio stations should take the responsibility of seeing to it that the original singers who have actually put their blood, sweat and tears into these creations. You take a creation, you have a melody, you have a lyric, it doesn't become a song. It needs a voice to become a song, right? Otherwise it's just a melody, it's an instrumental. If you take only the lyrics, it's just a poem, right? It becomes a song because there's a voice. And it is that voice that makes that song a hit. Okay, so recognize the fact that somebody has worked hard, put in his or her best efforts into that song, and they've done something with it, and give them credit for it. Don't try to kill them and sweep them under the carpet. I don't think that's right, which is it's happening too much now in the industry here in Sri Lanka, and it's very sad. What can you say for these upcoming stars? So if they need to stay in the field with these 3 factors that you told. Be yourself. Stop imitating other people. Recognize that there is only one H.R. Jyothipala, there's only one Milton Malavarachi, there's only one Clarence Vijayawardena. You cannot take that place. You cannot take that place. You cannot, okay, you might be able to imitate Milton Malavarachi's voice maybe once or twice. Okay, I'll give you an example where I had to audition for a reality competition. I had to audition some competitors, and there was this boy who came and sang a song by Lankapuvath, and he sang exactly like Lankapuvath, and I said, can you please sing another song by another singer? Then he sang something by the late H.R. Jyothipala, and he sounded exactly like Jyothi Aya. And then I said, can you sing another song by another singer, an entirely different style of song? And then he sings something by somebody else, and he sounds, and I said, where is your voice here? Where is your voice? And he's asking me, this is the thing, I'm also wondering where my voice is. He doesn't know. He doesn't know. Like, if you, again, I'm not bragging and I'm not talking big about myself, but if you go back to any of the English songs that I have done, the cover versions that I have done, I've sung it my way. If you go back to the earliest recordings that I have done of my own songs, they're still the same. It's my voice there. It's identifiable. Right? So the best thing is you don't imitate others. Don't imitate others. Although they say imitation is the best form of flattery, for yourself you're doing so much harm, you just don't know it. The other thing is, I mean, don't go with the flow just because there's a certain trend and it's okay, say it's reggae music. Don't create all your songs in the reggae style. Experiment with other genres of music, with other styles of music. You can always find what is suitable for you and make the most of it. ඇත්තෙන්ම අපේ අනන්‍යතාවයක් හදාගෙන තරුණ පරපුර බිහි වෙනවා නම් මේ ශාස්ත්‍රයට වඩා සුබදායි වේවි මේ ශාස්ත්‍රය. අනිවාර්යෙන්ම. ඒ වගේ අනන්‍යතාවයක් තමයි මරියසෙල් ක්ලැරන්ස් විජේවර්ධන කියන චරිතය. සංගීත ශාස්ත්‍රයේ දැවැන්ත සලකුණක් තබලා තවමත් අපි විනෝද චාරිකාවක් හෝ අපි විවාහ උත්සවයකට ගියත් එහි සංගීතයේ ඇහෙනකොට ඇහෙන්නේ ක්ලැරන්ස්ගේ සින්දුවක්. ඔව්. මේ අනන්‍යතාවය හැබැයි ඊටාම අවාසනාවන්ත ලෙසට අපේ රටට අහිමි වෙනවා. කෙටි කාලයක් තුළදී. මේ අහිමිවීම ඔබ දකින්නේ කොහොමද? අපේ සංගීත ශාස්ත්‍රයට, අපේ රටට? Clarence Vijayawardena
ක්ලැරන්ස් විජේවර්ධන දැන් අපි අතර නෑනේ. අහිමි වෙලා ඉවරයි. නමුත් ඔහුගේ නිර්මාණ විතරක් නෙමෙයි මම හිතන්නේ ගොඩක් අයගේ නිර්මාණ අපිට අහිමි වෙන්න යනවා. මොකද හේතුව ඇවිල්ලා තහංචි තියෙනවා. තහනම් තියෙනවා. නීති තියෙනවා. සමහර වෙලාවට ක්ලැරන්ස් විජේවර්ධනගේ ගීත වලට පණ දීපු ගායක ගායිකාවන්ටම යම් තහනම් නියෝගය ගෙනල්ලා තියෙනවා. ඒ ගීත ගායනා කරන්න එපා මෙහෙම මම මෙහෙම දෙයක් දකිනවා. දැන් සමහර වෙලාවට දැන් අපි අතරින් නැති වෙච්ච ගායකෙක් ගායිකාවක් හෝ එහෙම නැත්නම් නිර්මාණකරුවෙක් ගේ නිර්මාණයක් තුල ඔහුගේ නැත්නම් අයගේ පරපුරට ජීවත් වෙන්න පුළුවන් ඒ නිර්මාණ විකුණලානේ. එතනදී මම වරදක් දකින්නේ නැහැ. නමුත් මෙතනදී මම මෙහෙම දෙයක් දකිනවා. ඒ නිර්මාණ විකුණනවා නම් කරුණාකරලා විකුණන්න ඕනේ ඒ ගීතයට සාධාරණයක් ඉෂ්ට කරන්න පුළුවන් කෙනෙකුට. සල්ලි තියෙන පළියට ගායකෙක් හෝ ගායිකාවක් වෙන්නේ නැහැ. සමහර වෙලාවට හඬකුත් නැහැ. සමහර වෙලාවට ඒ පුද්ගලයා හිතනවා ඇති මම ගායකෙක් මම හොඳ ගායකෙක් මම තමයි ක්ලැරන්ස් විජේවර්ධනට ඉන්න ඊළඟ උත්තරේ කියලා. මම තමයි ඊළඟ ක්ලැරන්ස් විජේවර්ධන කියලා. නමුත් මම හිතන්නේ කනක් තියෙන කෙනෙක් නම් කරුණා කරලා තමන්ගේ හඬ පටිගත කරලා ඉස්සලා බලන්න තමන්ට ගීතයක් ගායනා කරන්න පුළුවන්ද කියලා. සමහර වෙලාවට දැන් අපෙන් ඇවිල්ලා ඇහුවොත් එහෙම මම හොඳයිද ගායනා කරනවා මට කියන්න පුළුවන් කමක් නැහැනේ. නෑ ඔයා හොඳ ගායකයෙක් නෙමෙයි කියලා. මට කියන්න බෑනේ. කියන්න පුළුවන් කමක් තියෙනවා ඇත්තෙන් මම කියනවා. ඔයා කරුණාකරලා ගීත ගායනා නොකර වෙන මොන හරි දෙයක් කරන්න. මොකද ගායනා කරන්න පුළුවන් කෙනෙකුට ඒ අවස්ථාව දෙන්න. එහෙම නැත්නම් ඔයා ඒ කෙනාව ස්පොන්සර් කරන්න. ඔයාට මුදල් තියෙනවා. ඔයා වියදම් කරන ඒ ගායකයා හෝ ගායිකාවව ස්පොන්සර් කරන්න. ඔයා ගීත ගායනා කරන්න එපා. නමුත් අපිට කියන්න කමක් නැහැ. කියන්න පුළුවන් කමක් නැහැ. ඊට පස්සේ වෙන කතාවක් යයි පෙන්නත් කිසිම වැඩක් නැහැ. ඒගොල්ලෝ ඊර්ෂ්‍යයි අපි සින්දු කියනවට අන්න ඒ වගේ කතාවක් යනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ මේ නිර්මාණවල අයිතිය තියන අය ඉස්සල්ලා බලන්න ක්ලැරන්ස් විජේවර්ධනව ගත්තොත් මම ක්ලැරන්ස් එක්ක බොහොම ළඟින් ආශ්‍රය කරපු කෙනෙක්. බොහොම ළඟින් ඔහුගේ නිර්මාණ වලට සම්බන්ධ වෙච්ච කෙනෙක්. අවුරුදු 6ක් තිස්සේ ඔහුගේ පටිගත කිරීම වලට මම සම්බන්ධ වෙලා තියෙනවා, සහභාගී වෙලා තියෙනවා. ඔහු නිර්මාණ කරනකොට සමහර ගීත නිර්මාණ කරනකොට රචනා කරනකොට එතන මම ඉඳලා තියෙනවා. ඔහුගේ මුළු ශරීරයම මුළු මම හිතන්නේ ඔහුගේ ආත්මයම ඒ ගීතේ තියෙනවා. ඒතකොට ඒකේ වටිනාකමක් තියෙනවා. ඒක වචන වලින් රුපියල් 7 වලින් නිම කරන්න බැරි වටිනාකමක් තියෙනවා. ඒතකොට එහෙම නිර්මාණයක් ගීතයක් ගායනා කරන්න බැරි කෙනෙක්ගේ අතකට ගියාම මොන අපරාධයක්ද ඒ උතුම් නිර්මාණකරුවාගේ නිර්මාණ වලට මොනතරම් හානියක් වෙනවද කියන එක මම හිතන්නේ අපි කල්පනා කරන්න ඕනේ. ඇත්තෙන්ම මම මගේ දෙයක් තව කෙනෙකුට විකුණන්න කලින් මගේ ගිටාරය වෙන්න පුළුවන්. මගේ ගිටාර මං හරි ආදරේ මගේ ගිටාර වලට. මොකද මම මේ බාණ්ඩ මගේම කියලා මම සලකනවා. මගේ ගිටාරයක් මං කෙනෙකුට මම විකුණනවා නම් මං හොඳට බලනවා ඒ කෙනා මේ විදියටම ඒ බාණ්ඩ වලට සලකයිද, ඒ විදියට මේවා තියාගනීද, මං පාවිච්චි කරලා තියෙන විදියටම ඔහු මේක පාවිච්චි කරයිද කියන ප්‍රශ්න ටිකට හොඳ උත්තරයක් මට තියෙනවා නම් විතරක් මම ඒක විකුණනවා. එහෙම නැත්නම් මම නොදී ඉන්නවා. Mariazelle, we had a very emotional talk about Clarence Vijayawardena. Yes. Clarence had a major role to play in your life, in your music history. Yeah. He has composed for you. Yes. Can we sing a little bit from a composition of Clarence Vijayawardena from your voice? Yeah. Although your guitar is not here today. Okay. All right. I'll sing this song that has actually kind of helped to mold my life as well.
if you can take the words of this song and sort of take everything that is in this song and sort of take it into your life, I think you can, your life can change a lot and it can become a lot better. So let's see, I'm going to start with the verse of this song. It says, Palamude ivasimai, deveni de karunavai, taman satu de timai, lebena de sanasimai, rahasai sunduru jive, rahasai sanasume, rahasai karuna daya gune. ශ්‍රී ලාංකික සංගීත ශාස්ත්‍රයේ වේදිකා සංගීත ප්‍රසංගවලදී අතීතයේදී සහ මෑතක් වනතුරු කලක් නැතිවම බැරි චරිතයක් බවට ඔබතුමිය පත් වෙලා හිටියා. නමුත් වර්තමානයේදී නම් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. ඇයි මොකක්ද මේකට හේතුව සහ වර්තමානයේදී අලුතෙන් මොනවද ඔබතුමියගේ නිර්මාණ කටයුතු වලට අත ගහලා තියෙන්නේ කියලා දැනගන්න කැමතියි. එලිමහන් වේදිකාවෙන් අයින් වෙන්න හේතු කීපයක් තිබුණා. එකක් කාලයක් තිස්සේ කලකිරීම ඇති වෙන්න ගත්තා. මොකද මම දැක්කා නව පරපුරේ ගායක ගායිකාවන් වේදිකාවට එනකොට ඔවුන්ගේ හැසිරීම, ඔවුන් දැන් ප්‍රවීණ ගායිකාවන්ට සලකන හැටි, ඔවුන් ගැන කතා කරන හැටි, ඒ හැම එකක්ම මම අහලා කරලා ඇත්තටම මට හරිය කලකිරීමක් ඇති වුණා. මොවුන්ද මේ ශාස්ත්‍රයේ දිගටම ගෙනියන්නේ කියන ප්‍රශ්නේ මට ආවා. ඒකම ආවා සංවිධායකයන්ගේ යම් ගැටලු. ගොඩක් වෙලාවට මුදල් ගැන ප්‍රශ්න තිබුණා. හරි නියම මුදල ගෙවන්නේ නැහැ. සමහර වෙලාවට එන්වලොප් එක අරලා බලනකොට මොකක් හරි අඩුවක් තියෙනවා. ඒ වගේ දේවල් ප්‍රශ්න තිබුණා. එතකොට මම එලිමහන් වේදිකාවට මුලින්ම යනකොට ප්‍රසංගයක් පටන් ගන්න 6:00 හෝ 7ට රෑ 7ට. ඒක ඉවර වෙන්නේ 10ට හෝ 10:00ට. අන්තිම බස් එක අරගෙන කවුරුත් ගෙදර යනවා. කිසි ප්‍රශ්නයක් තිබුණේ නැහැ. බොහොම ලස්සනට වැඩෙත් කෙරුණා. දැන් අන්තිම බස් එක අරගෙන ප්‍රසංගයට එනවා. පළවෙනි බස් එක අරගෙන ගෙදර යනවා. ඉතින් සමහර වෙලාවට සමහර ගායකයෝ මට නම් වෙලා නැහැ එහෙම. නමුත් සමහර ගායකයෝ මට කියනවා ඔවුන් ප්‍රසංග වේදිකාවේ ගීත ගායනා කරනකොට ඉස්සරහා ඒ ස්ටේජ් එකේ ඉස්සරහා එහෙම නැත්නම් පාර එහා පැත්තේ පයිප් එකක් තියෙනවනේ. ඒ පයිප් එක ගාව සමහර අය මූණ හොදනවා වැඩට යන්න. මේගොල්ලෝ තාම ගීත ගායනා කරනවා. මේ වගේ දේවල් සිද්ධ වෙන්න ගත්තාම ඇත්තටම මට හරිම කලකිරීමක් ඇති වුණා. සංගීතය කියන්නේ රස විඳින්න පුළුවන් දෙයක්. රස විඳලා තමන්ගේ මොකක් හරි හෝ ගැටලුවක්, ප්‍රශ්නයක්, මානසික ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ හැම එකක්ම නිවන්න පුළුවන් දෙයක් තමයි සංගීතය කියන්නේ. ඒක විතරක් නෙමෙයි. මම තවත් දෙයක් දැක්කා. මම එලිමහන් වේදිකාවෙන් මම අයින් වුණේ 2005. 2005 එතකොට මගේ පුතාට අවුරුදු 15යි. මම ගිය සමහර සංගීත ප්‍රසංගවල මම දැක්කා මගේ පුතාගේ වයසේ ළමයි රංචු පිටින් ඇවිල්ලා. ඇත්තටම මොවුන් ඇවිල්ලා තියෙන සංගීත ප්‍රසංගය නරඹන්න නෙමෙයි. මොවුන් ඇවිල්ලා තියෙන්නේ වෙනත් දේවල් වලට. මත්පැන් ගන්න, මත්ද්‍රව්‍ය ගන්න.